පිළිගන්නවා ලක්මිත් YouTube channel එකට. අද මම ඔයාලට රුතු වීඩියෝ එකක් අරන් ආවා. ඒ තමයි කොහොමද අපි ස්මාර්ට් පෙන් එකක් ගෙදරදීම සාදා ගන්න කියලා. එහෙනම් වීඩියෝ එක පටන් ගමු. අපි දැන් නම් බලමු අවශ්‍ය උපකරණ. අපිට ඕන වෙනවා සෙලෝ ටේප් එකක්, ඇලුමිනියම් ෆොයිල් එකක්, කොටන් බඩ් එකක්, පෑන් බඩයක්, කපුරක්. දැන් එතන හදන්න පටන් ගමු. අපිට ඉස්සරහම ඕන මේ පෑන් බටේ. පෑන් බටේ තියෙනවා සිදුර පේනවා ඉස්සරහා තියෙනවා. ඊට පස්සේ අපි ගන්නවා කොටන් බඩ් එක. අපි කොටන් බඩ් එක මෙහෙම ඇන්ගල් එකට කපා ගන්නවා. අපි ඇන්ගල් එකට කපාගෙන අපි කොටන් බඩ් එක අරගෙන මේ සිදුර අස්සෙට අපි දැන් මේ සිදුර අස්සෙට මේක දමා ගන්න ඕන කොටන් බඩ් එක. හරි ඊට පස්සේ පොඩ්ඩක් තද කරගන්න. හරි ඊට පස්සේ අපි දැන් ගන්න ඕන ඇලුමිනියම් ෆොයිල් එක. ඇලුමිනියම් ෆොයිල් චූටි කෑල්ලක් ඇති. අපි දැන් මේ පෑන් බටේ සයිස් එක කපා ගන්නවා. මේ ඇලුමිනියම් ෆොයිල් එක උඩට ගන්නවා. මේකට හොඳට ගෑවෙන්න නැත්නම් අපිට සැත් වෙන්නේ නැහැ. ඊට පස්සේ පුංචි කාලෙට ගෑවෙන්න අපි හදාගන්නවා. හරි අපි දැන් ඊට සෙලෝ ටේප් එක ගන්න ඕන. මේක උසයක් නම් මේ චූටි කෑල්ල මෙතන ගන්නවා. විදිහට අලුවගෙන මම අනිත් ටිකට ලෝගන්නවා චූටි කෑල්ල. හරි ඉතින් උඩ කෑල්ල පොඩ්ඩක් වැඩියෙන් තියෙනවා. ඒක මම කියනවා ගන්න. දැන් අපි මේක අපි පෙන්න කියන්නේ සාදලා ඉවරයි. හරි මෙතන ටෙස්ට් කරන්න පුළුවන්. හැබැයි අපි ටෙස්ට් කරන්න දෙයක් කරන්න දිනවා නැත්නම් මේක ටච් වෙන්නේ නැහැ. මේකට පොඩි වතුර ටිකක් පොගවලා ඒක මෙහෙම මිලි කරලා ටච් කරනවා. ඉතින් ගහන්න ටච් වෙන්නේ. ඉතින් යන්නේ එහෙනම් අදට අපි මේ හරි යන්නේ එහෙනම් දැන් මේක හදලා ඉවරයි. අපි දැන් බලමු මේක ටෙස්ට් කරලා. අපි මේක ටෙස්ට් කරන්න ඉස්සලා මේක වතුර ටික ඔබලා ඉන්නවා නැත්නම් මේක ටච් වෙන්නේ නැහැ. ඉතින් වතුර ටික ඔබලා මේක හොදට අතින් මෙහෙම ඔබා ගන්නවා නැත්නම් වතුර ගෑවෙනවා වගේ ඩිවයිස් එකේ. හරි ඊට පස්සේ දැන් අර බලමු චෙක් කරලා දැන් වල පේනවා වද්දි යන හැමදාම අපි චෙක් කරලා බලමු. ඔයාලට පුළුවන් මේකට ඔයාලා ඕපන් කරගන්න. මේ දැන් ඔයාලට පේනවා ඕපන් වෙනවා හොදට ටච් වෙනවා. ඉතින් මේකෙන් ඔයාලට වීඩියෝ එඩිට් කරනවා නම් ඔයාලට ගොඩක් වැදගත්. ඉතින් අපි අදට වීඩියෝ ඉවර කරනවා යාළුවනේ. අපි ආයි දවසක අලුත් වීඩියෝ එකකින් හමු. එහෙනම් යාළුවනේ අපි අදට වීඩියෝ ඉවර කරනවා. අපි ආයි දවසක අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ස්තුතියි.